අපි හැම සත්වයාගේම අපේක්ෂාව මොකද්ද? දුකක් නැතුව ඉන්න එක. මේ හැම කූඹියෙක්ගේ ගත්තත් බල්ලෙක්ගේ ගත්තත් නේද? දැන් ඔය මස් කඩේ එල්ලලා තියෙන කුකුළ ගත්තත් අපිට තේරෙන්නේ නැතු වුණාට එයත් කැමති ජීවත් වෙන්න. එයත් කැමති සැපේ ලබන්න, සැපවත්ව ඉන්න. හැමෝම උත්සාහ කරන්නේ දුක නැති කරගන්න. දුක නැති ජීවිතයක් තමයි හැමෝම ප්‍රාර්ථනා කරන්නේ. ජනාධිපති වෙන්නෙත් දුක නැති කරගන්න. ඇමති කෙනෙක් වෙන්නෙත් දුක නැති කරගන්න. වෛද්‍යවරයෙක් වෙන්නෙත් දුක නැති කරගන්න. නේද? ලංකාවේ ඉන්නෙත් මොකක් හරි රැකියාවක් කරන්නෙත් දුක නැති කරන්න. ලංකාව හොඳ නෑ පිටරට හොඳයි කියලා යන්නෙත් දුක නැති කරගන්න. මේ අපි හැමෝගෙම අපේක්ෂාව දුක නැති ජීවිතයක්. එතකොට අපි දැනගන්න ඕන දුක නැති කරන්නට බෑ, දුකට හේතුව නැති කරන්නේ නැතුව.